Hello guys, යාලා සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. එයාට අලුත් වීඩියෝ එකක් අරගෙන ඉන්නේ ගොඩක් කාලෙකින් මාසයකට විතර පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්නේ. ඉතින් new base ආවා. අලුත් base එකට අද කියලා දෙන්න යන්නේ call bug එක add කරන්න හැටි. හරිද? මේ විදිහට setting වලට ගිහලා මම පෙන්නන්නම් ඔයගලන්ට version එක 2.23 21.88 Ford ලගේ new version එක. අර 9.90 හරි අද මේකට තමයි කියලා දෙන්න යන්නේ කොහොමද කියලා ඇඩ් කරන්නේ කෝල් බග් එක. හරි අපි බලමු වැඩේ කරන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම යන්න ඕනේ MT manager. ඉතින් මම MT manager එක ගිහිල්ලා මෙතනින් මම extract කරගන්නම් මගේ app එක මෙන්න මේ විදිහට extract APK දීලා FM WhatsApp එක මම ගහන්නේ extract APK දීලා okay කරන්න. හරි okay කරාට පස්සේ මෙන්න මේ විදිහට copy කියලා ගන්නවා. ඊට පස්සේ locate කරන්න. හරි locate කරලා ඉවර වෙලා මේක වැඩක් නැහැ. මම delete කරලා දාන්න. ඊට පස්සේ මෙන්න මෙතන FM WhatsApp එකට touch කරලා view කරලා classes dex ටික dex editor plus දීලා ඉවරලා select all කරලා open කරගන්න. හරි. ඊගාවට මම open කරගන්නම් මගේ අනිත් MT manager එක. MT මේකට MT manager එක open කරගන්න මේ විදිහට. ඊට පස්සේ මම යනවා මගේ 2.23.21.88 files වලට. හරි මෙන්න මේ විදිහට දෙනවා call bug crash එක. ඉතින් මම මේ විදිහට මේක extract කරගන්න. ඉතින් කියන්න ඕනේ මම මේ ෆයිල් එකට password එකක් දාලා තියෙන්නේ. මේ පාර එක ෆයිල් එකක් password නැතුව දෙන්නේ නැහැ. ඔක්කොම ෆයිල් password දාලා දෙන්නේ. help එකක් දෙන්න. channel එකේ reach බහලා තියෙන්නේ. පොඩ්ඩක් channel එක උඩට ගන්න ඕනේ. හරි මම මේක okay කරන්න. password එක මම වීඩියෝ එකේ මැද හරි අන්තිමට හරි දාන්න. password එක මේ විදිහට වීඩියෝ එක skip කරලා දාගන්න. okay guys මම ෆයිල් එක extract කරගත්තා. හරි මේ විදිහට code display එතකොට ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා. මෙතන තියෙනවා switch preferences code එක. ඊගාට මෙතන තියෙනවා search කරලා දාගන්න ඕන ටික. හරි හරියටම බලා ගන්න වීඩියෝ එකේ තියෙන විදිහටම කරගන්න. එතන මම මෙතන yo whatsapp කියලා search කරලා දාගන්නවා FM whatsapp කියලා. එතන මම search කරගන්නම් yo whatsapp කියලා. මම replace කරගන්නම් එකට FM WhatsApp කියලා. මොකද මගේ package name එක FM WhatsApp හින්දා ඔයත් ඔය package name එක replace කරගන්න මේ විදිහට. හරි FM WhatsApp කියලා replace කරගෙන ඊගාවට ආයෙත් ඕනේ මෙන්න මෙතන තියෙනවා search කරන්න code එක. හරිද? මෙන්න මේ විදිහට ගිහිල්ලා code එක select කරගෙන ඊගාවට එන්න කෙලින්ම ඔයාගේ app එක ඇතුළට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන search and new start a new search කියලා අන්න වගේ අර code එක paste කරලා ස්මයිලි දාලා search කරන්න. හරි ඊගාවට ආයෙත් ෆයිල් එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා array copy කියලා තව code එක. හරිද? ඒකෙත් copy එකක් අරගෙන ආයෙත් app එක ඇතුළට මෙන්න මෙතන result දෙයක් ඇවිල්ලා තියෙනවා. ඔන්න වගේ search in current result වල අර code එක ස්මයිලි දාලා paste search කරන්න. හරි ඊගාවට මෙන්න මෙතන තියෙනවා invoke ටිකක් අන්න ඒ ටික copy එකක් අරගන්න මෙන්න මේ විදියට. හරිද? අන්න විදියට copy එකක් අරගෙන එන්න කෙලින්ම එතනට. හරි මෙතනින් යන්න ඕන මෙතන උඩ result එකට නෙමෙයි. හරි එතනින් යන්න ඕන මෙන්න මෙතන දෙන යට result එකට ගිහිල්ලා ඒකේනව නේද method එක මෙන්න මෙතන A01 කියලා. අන්නේ method එකේ මෙන්න මෙතන දෙන SZ object කියලා එකක්. ඔන්න ඔතන ඉඳලා select කරගෙන එන්න end method එක ගාවට එනකම්. හරි ඊට පස්සේ අර code display ඇතුළේ තිබිලා මම copy කරගත්ත නේද code එක. අන්නේ code එක මෙන්න මෙතනට paste කරගන්න. හරි paste කරලා ඉවරලා save කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊගාවට අපිට තව වැඩක් තියෙනවා කරගන්න. වැඩේ කරන්න තියෙන්නේ දාගන්න තියෙන්නේ SHP එකට. හරි මෙන්න මෙතන search කරන්න SHP කියලා class name දාලා. හරිද? class name දාලා search කරලා එන්න ආයි මෙතනට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා method එක. ඔන්න method එක sorry මෙන්න මේ method එක copy කරගන්න මෙන්න මේ විදිහට. හරි method එක copy කරලා ඒක දාන්න කියන්නේ yo වල SHP එකේ get gradient color කියන එකට උඩි. හරිද? මෙතන මම search මෙතන navigation icon එක ඔබල කරලා හොයාගන්නම් get gradient color කියන එක. ඕනේ get gradient color කියන එක හොයාගන්න මෙන්න මේ විදිහට තියෙනවා. හරි මම ඒකට උඩින් මෙන්න මේ විදිහට දාගන්න. හරි save කරන්න save කරලා back වෙන්න. හරි මෙතන save වෙන්න exit දෙන්න. ඊගාට මෙන්න මේ විදිහට compile වෙනවා. හරි ඔක compile වෙලා ඉවර වෙනකන් අපි යන් මේකේ password එක බලන්න. හරි මම මෙන්න මේක මේ විදිහට delete කරලා දාන්න.
ඩිලීට් කළා. ඊට පස්සේ එන්නම් කෙලින්ම ආයි ෆයිල් එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට ඒකට ටච් කරන් ඉඳලා extract to දීලා ඕකේ කරන්න. ඊට පස්සේ sorry මම මේක පාරක් extract කරලා තියෙන හින්දා තමයි මෙහෙම වෙන්නේ. wait guys wait. හරි අපි ආයෙත් app එක ඇතුළට. හරි මම මෙතනින් ආයෙ ගිහිල්ලා මේක මම ඕකේ කරලා එන්න. හරි මේකට ආයෙ එකපාරක් බාහිර ඉඳලා extract to දීලා ඕකේ කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ password එක ඉල්ලනවා. password එක තමයි dt call underscore bug. හරි මෙන්න මේ විදිහට password එක දීලා extract කරගන්න. හරි අපේ වැඩේ කල් ඉවරයි. ඊගාට තව වැඩක් තියෙනවා කරන්න. ඒක අමතක වුණා මට. මෙන්න මේ විදිහට ෆයිල් එක ඇතුලේ තියෙනවා switch code එකක් කොහෙටද දාගන්න. හරි ඕනම XML එකක් අස්සට උබා ගන්න තියෙන එක. හරි මේ විදිහට ඒ කොපියක් අරගෙන එහෙනම් මෙතනට හරි data on කරගන්නවා නා. sorry data on කරගෙන යන්න res එක ඇතුලේ XML එක ඇතුලට. හරිද? XML එක ඇතුලට ගිහිල්ලා මම මේකේ දාගන්නම් ඕක privacy ඇතුලටම දාගන්න. හරි decompile කරගන්න මම මේ විදිහට. හරි මේ විදිහට decompile වෙනවා. decompile කරගන්න මුලින්ම MT manager එකට login වෙලා ඉන්න ඕන. ඉතින් ඒක ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. අය කියලා දෙන්න දෙයක් නැහැ නේ. login වෙලා data on කරලා මෙන්න විදිහට decompile කරගන්න ඕනේ. හරිද? ඊගාවට මේ විදිහට code එක දාලා exit වෙන්න. හරි මම මේ විදිහට code එක දාගන්න. code එක දාලා save කරලා exit වෙන්න තියෙන්නේ. හරි save කරා back වුණා. හරි මේ විදිහට update වෙනවා ඊගාවට. okay guys app එක sign වෙලා ඉවරයි. එහෙනම් අපි යමු වැඩේ බලන්න කොහොමද කියලා. හරි මම මේ විදිහට මේක install කරගන්නම්. හරි guys මම මේ විදිහට මේක install කරගන්න app එක. හරි app එක install වෙලා ඉවරනම අපි ආයේ එහෙනම් වීඩියෝ එකෙන් set වෙමු. එහෙනම් මම මේ ටික skip කරනවා වීඩියෝ එක. හරි guys අපේ app එක install වෙලා ඉවරයි. අපි open කරමු. එහෙනම් අපේ app එක හරි මේ විදිහට open වෙනවා. පේන ඇති කිසිම crash එකක් නැහැ. හරි crash නැහැ. ඊගාට මම යන්නම් මෙන්න මෙතන privacy and security එක ඇතුළට ගිහලා මෙන්න මෙතන තියෙන call back crash කියලා ඒක on කරගන්න. හරි antivirus system එකේ තියෙනවා දෙන්නල් ළඟදී මේක. මෙතන call back එකෙන් back වෙන්න. හරි on කරලා back වුණා. හරි ඊගාවට මේ තියෙන මගේ අනිත් number එක. හරි මේ තියෙන මගේ අනිත් number එක. මම මේක call එක කරගන්නවා දැන්. හරි call එක කරගෙන අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි guys මේ තියෙන මගේ අනිත් WhatsApp එක. ඉතින් අපි බලමු ඔකට call එකක් කරගෙන මොකද වෙන්නේ කියලා. එහෙනම් call එකක් කරගන්න. කියා හරි මගේ අනිත් WhatsApp එක crash වුණා. හරි මේ WhatsApp එකේ ඔයගලන්ට පේන ඇති call එක යනවා. මගේ අනිත් WhatsApp එක crash වුණා. හරිද? ආයෙ පාරක් අරන් පෙන්නන්න. හරි ඒත් පේන ඇති oops unaccepted crash කියලා වැටලා WhatsApp එක crash වෙනවා. හරි ඉතින් ඔක තමයි call back කියන්නේ. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ආයෙත් මං ගිහලා එන්න. ආයි ඉවරයි.